ආයුබෝවන් ආදරණීය පුංචි දුවේ පුතේ. අපි ඔන්න අදත් එකතු වෙලා ඉන්නවා පුංචි ඔයාලගේ පරිසරයේ විෂය සම්බන්ධයෙන් දැනුම පොඩ්ඩක් තවත් අලුත් කරගන්න. ඔන්න මම අද ඔයාලට කතා කරන්න හදන්නේ පුංචි දුවේ පුතේ කුඹල් කර්මාන්තය ගැන. කුඹල් කර්මාන්තය කියන්නේ මොකද්ද? මැටි ආශ්‍රිතව විවිධ නිර්මාණ කරන කර්මාන්තය. එතකොට පුතේ ඒ ආශ්‍රිතව ඔයාලා දැකලා තියෙනවා මැටි වලින් කල හදලා තියෙනවා, මල් පෝච්චි, ඒ වගේ තමයි විවිධ උපකරණ හදලා තියෙනවා අපිට ලස්සන කරන්න. ඉතින් ඔන්න මේ සඳහා භාවිත කරන ප්‍රධාන උපකරණය තමයි මොකද්ද? එහෙනම් අපි බලමු මෙන්න මේ උපකරණය භාවිත කරන ආකාරය සහ ඒ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. කුඹල් කර්මාන්තයේදී භාවිත කරන මේ උපකරණයට කියන්නේ පුංචි දුවේ පුතේ සකපෝරුව කියලා. සකපෝරුව කරකැවෙන්නේ කකුලේ ආධාරයෙන්. මැටි ටිකක් මේ සකපෝරුව උඩින් තියලා මේ කරකැවෙන විට අපිට අවශ්‍ය මැටි ආශ්‍රිත නිෂ්පාදනය නිර්මාණය කරගන්න පුළුවන්. මේ විදිහට වලන්, හට්ටි, මුට්ටි, මල් පෝච්චි විවිධ නිර්මාණ අපිට අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය විදිහට අවශ්‍ය හැඩයට සකපෝරුව භාවිතයෙන් ආදරණීය පුංචි දුවේ පුතේ නිර්මාණය කරගන්න පුළුවන්.